තමයි good morning. ඉතින් ඔන්න මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ අපේ group එකේ ගොඩක්ම request කරපු දෙයක්. ඉතින් group එකේ මම මේ වගේ Elliott වලින් analyze එකක් දැම්මම ගොඩක් කට්ටිය කියපු දෙයක් තමයි analyze එක අර read කරන්න. එහෙම නැත්නම් කියවන්න තේරෙන්නේ නැහැ කියලා. කියන්නේ මේ වගේ දෙයක් දැම්මම ඉස්සරහට මොනවද කියලා තියෙන prediction තේරෙන්නේ නැහැ කියලා. කියන්නේ සාමාන්‍යයෙන් මේව ඊතලයක් දැම්මේ නැත්තම් එයාලට තේරුම් ගන්න අපහසුයි කියලා මාකට් එකේ ඊළඟ ඩිරෙක්ෂන් එක මොකක්ද කියලා කියලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් බලන්න හදන්නේ ඕනම Elliott analysis එකක් කියවන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝෙන් පස්සේ ඔයාලට ඕනම වීඩියෝ එකක තියෙන Elliott analysis එකක් හෝ chart එකක තියෙන Elliott analysis එකක් කියවන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් අපි බලමු ඔයාලට ක්ලියර් වෙන්න හරියටම පැහැදිලි කරගන්න. හරි ඒක අපි පටන් ගන්න කලින් පොඩ්ඩක් මතක් කරන්න ඕනේ මම XRP එකේ අප්ඩේට් එකක් දුන්නා කලින්. ඉතින් ඒ කලින් දුන්නේ අප්ඩේට් මේ Fibonacci box එක දාලා මම කිව්වා මේ box එකෙන් හැරෙන්න පුළුවන් කියලා. තව confirmation එකක් අපි ගත්තා මතක ඇති. මෙන්න මේ Peoeye එක. Peoeye එක ගාවින් අපි trend line එක ගත්තා. ඔයාලට පේනවා ඇති box එකත් confirm වෙන්නේ එතනට. ඉතින් මෙතනින් trade entry එකක් ගත්ත කෙනෙක්ට මේ වෙද්දි 100ට 7.78ක වගේ gain එක අරගෙන ක්ලෝස් කරගන්න තිබ්බා. ඉතින් තව අපේ කියලා ID එකක් තියෙනවා. මොකද account එක තියෙන උඩට නිසා අපි බලමු BTC crash එකත් එක්ක කොහොම වේද කියලා මාකට් එක ඉස්සරහට අප්ඩේට් අරගෙන එන්නම් ඒක ගැන. හරි XRP එක ගැන කතා කරලා ඉවරයි. අපි බලමු දැන් කොහොමද count එකක් තේරුම් ගන්න කියලා. මම මේක දැන් delete කරගන්නම්. හරි chart එක ටිකක් zoom out කරගත්තම ඔයාලට පේනවා ඇති ඉවරයක් නැතුව අංක දාලා තියෙනවා. කියන්නේ chart එකේ ඇතුළෙත් අංක දාලා chart එකෙන් එළියෙත් අංක දාලා. ඉතින් මේ අංක දාපු පැත්තට තමයි සාමාන්‍යයෙන් direction එක නැත්නම් market එකේ direction එක ඊළඟට යන්න පුළුවන් කියලා chart එකකින් හෝ නැත්නම් වීඩියෝ එකකින් share කරගන්න. ඉතින් මේක තේරුම් ගන්න අමාරු නම් දැන් මෙතන 1 2 3 4 5 දෙනා අපි පොඩ්ඩක් chart එකෙන් එළියට ගිහලා බලමු කොහොමද analysis එක හරියට තේරුම් ගන්න කියලා. මේම මාක් කරගත්තොත් එමට පේන ඇති වට පේන්නේ මේ තියන ඉම්පල්ස් වේව එක. මේකට ගැන අපි ඉම්පල්ස් වේව එකක් කියලති. මේකට එක විදිව දැකල ඇති රෝමිලක් අන්දාලා තියෙනවා. තව වරහන්න තුළ දාලා තිනති ඔය වගේ එක විදිට මම චාට්ටල දාලා තින දැක ඇති. තින් ඒවට ගැන ඩිග්‍රීස් කියල් හරද මේවා ඇතුළේ තවත් වේවස් යනවනි මෙහෙම විදිර වේවයක් ඇතුළ වේවයක් නැති. එතකොට මේම එකම විදිර ඩිග්‍රීස් දෙකක් දාලා තිබොත් අපිට අඳුරගන්න අමාරු නිසා තමයි අපි එක විදිහට ඩිග්‍රීස් වෙනස් කරගෙන දාන්නේ. දැන් ඔයාලට ක්ලියර් අඳුරගන්න පුළුවන් නේද? වරහන් දාපු ඉම්පල්ස් එක ඇතුලේ ගිය ඉම්පල්ස් එකක් විදිහට තමයි මේ පොඩි අංක තියෙන ඉම්පල්ස් එක මාක් කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට හැම එකකම මේ විදිහට අපිට මාක් කරගන්න පුළුවන් සහ වේව් එකක් යන්නේ ඔන්න ඔය විදිහට. ඉතින් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ තුන්වෙනි වේව් එක කිව්වනම් කරෙක්ෂන් වේව් එකක් එන්න ඕනේ කියලා. සහ කරෙක්ෂන් වේව් එක එහෙම නැත්නම් හතරවෙනි වේව් එක කිව්වනම් ආයෙත් අර කලින් වගේම ඉම්පල්ස් එකක් උඩට යන්න පුළුවන් කියලා. හරිද? ඔන්න ඕක තමයි Fibonacci සහ Elliott වේව් වල තියෙන ස්ට්‍රක්චර් එක. එහෙම නැත්නම් තියරි එක. ඒ කියන්නේ වේව්ස් ඇතුලේ කියන්නේ ලොකු වේව් එකක් ඇතුලේ හෝ නැත්නම් එක වේව් එකක් ඇතුලේ තව වේව්ස් යන්න පුළුවන් කියන දේ. ඉතින් ඔන්න ඕක ඔළුවේ ටිකක් තියාගන්න. මොකද මාකට් එක කියවදී නැත්නම් මාකට් එක රීඩ් කරද්දී ඔන්න ඔය දේ ගොඩක් වැදගත් වෙන නිසා. හරි දැන්ට මම මේක ඩිලීට් කරගන්න. මේ තියෙන ඉම්පල්ස් එක කියලා මම කියන්නේ 1 2 3 4 5 එක ඉම්පල්ස් එකක් යන්න පුළුවන් එක විදියක් තමයි ඔය. තව විදි තියෙනවා. අපි ඒව ගැන ඉස්සරහට කතා කරමු. සහ ඉම්පල්ස් එක ගියාට පස්සේ හැමතිස්සෙම කරෙක්ෂන් වේව් එකක් යනවා. ඒක නෝමල් ගන්න ABC කරෙක්ෂන් එකක් විදියට. හරිද? ඊටත් පස්සේ තව කරෙක්ෂන් වේව්ස් ගොඩක් තියෙනවා. ඉතින් මේ WXY set WXY WXY set නැත්නම් ABCDE එහෙම නැත්නම් ඔයාලා අහලා ඇති කම්ප්ලෙක්ස් කම්බිනේෂන් කියලා. ඉතින් ඒ වගේ කරෙක්ෂන් වේව් එන්න පුළුවන් විදි කිහිපයක් තියෙනවා. ඉතින් එන්න පුළුවන් විදි කියලා ගත්තොත් මේ ABC විතරක් නෙමෙයි මෙතනට එන්න පුළුවන් ඕන. මෙන්න මේ විදිහට එන්නත් පුළුවන්. හරිද? ඒ කියන්නේ ABC එක නැතුව ඔහොම එන්නත් පුළුවන්. ඒ කියන්නේ WXY විදිහට. එහෙම නැත්නම් තව කරෙක්ෂන් වේව් එකක් තියෙනවා. මෙන්න මේ විදිහට එන්නත් පුළුවන්. හරිද? මේ වෙනවා WX Z එකක්. හරිද? නැත්නම් තව කරෙක්ෂන් වේව් එකක් තියෙනවා. මේ වගේ AB ඔන්න ඔය විදිහට එකක් තියෙනවා. ඉතින් ට්‍රයැන්ගල් වලට එහෙම ගොඩක්ම බලපාන්නේ මෙන්න මේ ABCDE කියන එක. ඉතින් ඔය වගේ කරෙක්ෂන් වේව්ස් තමයි කිහිපයක් තියෙන්නේ. කරෙක්ෂන් වේව් වල ට්‍රේඩ් කරත් තමයි ටිකක් අමාරු සහ අපිට chart එකක් කියවද්දී උනත් කරෙක්ෂන් වේව් එකක් කියවන්න හරිම අමාරුයි සහ ඇනලයිස් කරගන්න නැත්නම් කවුන්ට් කරගන්න හරිම අමාරුයි. ඉතින්
හැම වෙලේම බලන්න chart එකේ impulse එක කොතනද තියෙන්නේ impulse එක කොතනින්ද ඉවර වෙන්නේ සහ impulse එක කොතනින්ද පටන් ගන්න කියලා. ඉතින් impulse එක බලාගත්තම chart එක කියවන්න ගොඩක්ම ලේසියි. ඉතින් මම මේක දැනට delete කරගෙන අපි යම් පොඩක් live chart එක පැත්තට කොහොමද analyze එක කියවන්නේ කියලා තව ටිකක් බලන්න. හරි ඔන්න මම ඉන්නවා daily chart එකේ. daily chart එකේ මම කලින් පෙන්නපු XRP coin එකේම තමයි තාමත් ඉන්නේ. ඒවට පේන ඇති. මෙතන මම රෝමානු ඉලක්කම් වලින් මාක් කරලා තියෙනවා අපේ impulse wave එක. මට clearly පේනවා ඇති මෙතන 1 මෙතන 2 සහ 3 මෙතන තියෙන. කියන්නේ 3 තාම ඉවර නැති විදිහට මම අරගෙන තියෙනවා සහ ඊළඟට 4 යන්න තියෙනවා. 4 ගෙන් පස්සේ 5 අනිත් එක ගැන හිතන්න එපා. ඔයාට කියවන්න නුමනා කරන්න නේද? අපි කියවන විදිය පොඩ්ඩක් බලමු. හරි දැන් පේනවා ඇති third wave එකත් ඉවර නැති විදිහට තමයි මම අරගෙන තියෙන්නේ. ඉතින් තව ඉස්සරහට යන්න තියෙනවා. ඉතින් මේ වගේ ඉදි තිබ්බොත් අනිවාර්යෙන් පොඩ්ඩක් බලන්න. නැත්නම් අංක තිබ්බොත් පොඩ්ඩක් බලන්න. මේ පැත්තට මාකට් එකේ ඩිරෙක්ෂන් එක තියෙන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ අපි ලොකු ඉම්පල්ස් එක මාක් කරගත්තා. ඔයාලට පේනවා ඇති ක්ලියර්ලි ලොකු ඉම්පල්ස් එක නැත්නම් රෝමානු ඉලක්කම් දාපු ඉම්පල්ස් එක මාක් කරගත්තා. ඉතින් ඊට පස්සේ බලන්න ඕනේ මොන ඒ ඉම්පල්ස් එකේ මොන වේව් එකේද අපි ඉන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මෙතන ගිහිලා තින්නේ 1 වේව් එක. මෙතන 2 එක. සහ දැන් යන්නේ 3 වේව් එක. කියන්නේ මෙන්න මේක තමයි කම්ප්ලීට් කරන්න යන්නේ. ඒක කම්ප්ලීට් වෙලා නැහැ නේ. ඒක එතනට chart එක ගිහිල්ලා නැහැ නේද? ඉතින් ඒ වේව් එකේ මැද තමයි ඉන්නේ. ඉතින් ඒ වේව් එකේ කොතනද කියලා අපි බලා ගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ඒ ඉම්පල්ස් එක ඇතුලේ මම රෝමානු ඉලක්කම් ඉම්පල්ස් එක ඇතුලේ තව වරහන් දාපු ඉම්පල්ස් එක මාක් කරගෙන තියෙනවා. මෙතන තියෙන 1 2 3 4 5 කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති අර මම කලින් දීපු ෆිබොනාකි බොක්ස් එකට තමයි මම 4 එක ඉවරයි කියලා අරගෙන තියෙන්නේ. හරිද? ඒ කියන්නේ අර ලොකු ඉම්පල්ස් එක ඇතුලේ ගිය third wave ගැන ඉම්පල්ස් එක තමයි අපි කිව්වේ. third wave ගැන ඉම්පල්ස් එක. ඉතින් මම ඇනලයිස් එක දෙද්දි මෙන්න මේ third එක කම්ප්ලීට් කළා. කියන්නේ third wave එකේ third wave එක කම්ප්ලීට් කළා. හතර එන ගමන් තිබිතින් හතරට තමයි අපි ඇනලයිස් එක ගෙව හතර ඇවිල්ලා මෙතනින් ඉවර වෙයි කියලා තමයි අපි ප්‍රෙඩික්ෂන් එක ගත්තේ. ඉතින් හතර ඉවරලා පහ යන්න තමයි තියෙන්නේ. ඉතින් පහට තමයි අපි ට්‍රේඩ් එකක් ඕපන් කරගත්තේ. පහ වේව් එක කම්ප්ලීට් කරන නැත්නම් වේව් පහ කම්ප්ලීට් කරන්න යයි කියලා අයිඩියා එකෙන්. ඉතින් chart එක පොඩ ඇතුළට යන්න ඔයාලට එලියට එක කියලා දීපු නිසා. හරි අන්න මම ඉන්නවා 4 hour chart එකේ. මේ තියෙන්නේ අපේ කම්ප්ලීට් වෙලා ඉවරයි කියලා දැනට අපි හිතන් ඉන්න fourth wave එක. ඉතින් මේකත් BTC crash එකත් එක්ක තව down නේද කියන්න අපි දන්නේ නැහැ. අපි බලමු කොහොමද අපි target තියෙන්නේ උඩ. wave 5 complete වුණාම තමයි අපේ ලොකු wave 3 එක complete වෙන්නේ. හරිද? idea එකක් එන්න තියෙනවා මම හිතන්නේ. ඉතින් impulse එකක් කියවන්න ලේසි කිව්වා. අන්න ඒක නිසා තමයි පේන ඇති 1 2 3 4 5 විතර කොයි ගියත් ඉතින් correction pattern එකක් ගත්තොත් මේ පේන ඇති මේ තියෙන්නේ සම්පූර්ණ correction pattern එකක්. ඉතින් මේ වගේ දෙයක් කියවනවා කියන එක සෑහෙන අමාරු දෙයක්. ඉතින් chart ගොඩක් බලන්න, chart දිහා බලන්න දාන අපේ groups වල chart share කරනවා. ඉතින් groups වල join line කට්ටියට chance එක හම්බ වෙනවා. මේ වගේ chart කියවන්න try එකක් දෙන්න. මොකද හැම chart එකක්ම යන්නේ මේ විදිහට impulse එකක් ඇතුලේ තමයි ගොඩක් වෙලාවට. ඉතින් impulse එකක් ඇතුලේ chart එක කියවන ගොඩක් අමාරු වෙන එකක් නෑ කියලා මම හිතනවා. ඉතින් මේ වගේ correction patterns කියවන්න අමාරු නම් ඔයා impulse එක විතරක් target කරන් ඉන්න. impulse එකක් ඇවිල්ලා හැරෙන point target කරන් ඉන්න. ඒ point මම අනිවාර්යෙන් highlight කරලා කියනනේ videos වල. ඉතින් මේ වගේ තුන්වෙනි එක ගිහිලා හතරවෙනි point එක ඇවිල්ලා මෙතනින් හැරෙයි කියලා තමයි prediction කරේ. ඉතින් එතන ඉඳන් 107.0 ගාන අප් වුණා. අපි බලමු ඊළඟට අපේ wave පහ complete කරන්න යයිද කියලා. ඉතින් මම හිතනවා වීඩියෝ එකෙන් chart එකක් කියවන්න නැත්නම් chart එක read කරන idea එකක් එන්නේ නැති කියලා. ඉතින් අනිවාර්යයෙන්ම මතක තියාගන්න correction wave එකක් කියවන්න අමාරු නම් impulse එක විතරක් කියවන්න මතක තියාගන්න. මොකද impulse එකක wave හැරෙන point වලින් නැත්නම් මේ third wave එක complete live වෙන point වලින් නැත්නම් fourth wave එක complete වෙන point එකෙන් තමයි අපි trade වලට entries ගන්න. ඉතින් ඒව ගැන ඔළුවේ idea එකක් තිබ්බනම් හොඳටම ඇති. එහෙනම් ඔය ටික තමයි මතක් කරන්න ආවේ. ඉතින් තව මොනවා හරි ඔයාලට දැනගන්න ඕන දේවල් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම අපේ groups තියෙනවා Telegram වල links දාලා තියෙන පල්ලෙහෙන් ඒවට join වෙන්නත් පුළුවන් ඔයාලට. ඒ වල හැමදාම daily Elliott සහ SMC වගේ advanced method වලින් chart සහ knowledge share කරගන්න. ඉතින් ඒවට join වෙන්නත් පුළුවන්. එකත් මතක් කරන ගමන් අදට මේ වීඩියෝ එක ඉවර කරනවා. එහෙනම් කට්ටියටම සුබ දවසක්.